Welcome to ePal channel. Product safety policy. Do not list කියන playlist එක යටතේ ඔන්න තවත් එකක් add වෙනවාද. මේක අපිට හිතා ගන්නත් බැරි දෙයක් ඇත්තරම thumbnail එක දැක්කම හිතෙයි මොකද්ද කියලා. right. පොඩි දෙයක් බොහොම simple දෙයක්. හැබැයි product safety policy එක යටතේ මේක කරන්න දෙන්නේ නැහැ. awareness is the key. මේක බෙදා ගන්න එකයි. අපි awareness එක build කරලා තියෙනවා දැන් වෙනකොට ගොඩක්. ඉතින් ඒකෙන් පුළුවන් වෙයි බලන්න වීඩියෝස් මෙතන 20 ගාණක් විතර ඇඩ් වෙලා ඇති අද වෙනකොට මට චෙක් කරන්න බැරි වුණා. ඉතින් ඒකෙන් පුළුවන් වෙයි අපිට ලොකු ඉන්ෆර්මේෂන් එකක් අපේ ඇතුළත මේ බෙදා ගන්න. ඉතින් ඒ සම්බන්ධ වෙනම Google Drive එකේ link එකකුත් අපි සහෝදරයෙක් මහදලා දාලා තිබ්බා. ඒක group එකේ තියෙනවා. Right. එතකොට මේක තියෙනවා your listing was removed product safety policy. We have to remove your listing because it didn't follow our product safety policy. Products that pose health or safety hazard can't be listed on eBay. මේ හා සමාන දේවල් ගොඩාක් මේ playlist එකේ තියෙනවා. මේකේ තියෙනවා you bonfire එකක් තමයි ඇත්තටම list කරලා තියෙන bonfire එකේ තියෙන ප්‍රභේදයක් තමයි මෙතන issue එක වෙලා තියෙන්නේ කරන්න බෑ කියන එක. We appreciate that you choose to utilize our site but we must ask you that please not relist in this case. මේක නැවත දාන්නත් එපා කියලා තියෙනවා. safety measures එක ඒගොල්ලෝ follow කරන විදිහ තමයි මෙතන mention කරලා තියෙන්නේ. මේ process එකට තමයි මේව කරන්නේ eBay එක allow කරන්නේ නැහැ කියන එක. item එක mention කරලා තියෙනවා මේකයි කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක තමයි item එක තියෙන්නේ. ඉතින් bonfire එකක් තියෙන්නේ. bonfire එකේදී අපි දාන්න එකක් ඒකේ තියෙනවා magic fire colorful flames powder එකක්. ඉතින් ඒක තමයි ගැටලුව වෙන්නේ. ඉතින් මේ වගේ දේවල් කරන්න බෑ. ඉතින් බැලුවම වෙනවා පොඩි ගාණයි තියෙන්නේ. ඉතින් මේක හොයාගෙන කරපු සහෝදරයත් ඉතින් එයාට අලුත් දෙයක් තමයි ඇත්තට. දැන් මම දන්නෙත් නැහැ මේ වගේ එකක් කරන්න බෑ කියලා. ඉතින් හිතන්න එතකොට අපි ෂෙයා කරගන්න knowledge එකෙන් තව කෙනෙක් අර වැටෙන්න යනකොට අපි අල්ල ගන්නවා වගේ වැඩක් කරන්නේ. යට එතනට යන්න දෙන්නේ නැති වෙන්නේ. ඉතින් අන්න ඒක තමයි මම ගොඩාක්ම වැදගත් වෙන්නේ. මෙතන පේනවා ඇති orders එහෙම 7574ක් මේ වෙලක් තියෙනවා. ඉතින් මෙතනින් මෙහෙමයි. මේක බලද්දී ඔයගලන්ට තව idea එකක් implement කරගන්න පුළුවන්. මම එක කියන හැම වෙලෙම think wisely කියලා. eBay එක ඇතුලේ තියෙන්නේ vero. පිට නැහැ. ඉතින් ඔයාට පුළුවන් මේක try කරන්න. ඔයාගේ Shopify store එකක් තියෙනවනම් නැත්නම් ඔයාගේ තනියෙන් හදන store එකක් තියෙනවනම්. මොකද හොඳට බලන්න හැම වෙලෙම මේක eBay එක ඇතුලේ කරන්න දෙන්නේ නැති eBay එකේ තියෙන policies වලට අනුකූලව නැති. ඒ හැම එකක්ම හොඳට සෙල් වෙනවා. හොඳ මාකට් එකක් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් නොදැනුවත්වම තව මාකට් එකක් හදන්න. ඉතින් ඒකයි කියන්නේ හැම එකෙම නෙගටිවිටි එකේ පොසිටිවිටි පැත්ත දකින්න. ඔයාට ලිස්ට් එක වීරෝ ලිස්ට් එක හදනවා වගේම තමයි ඔයාට හම්බ වෙන හොඳට අයිටම් සෙල් වෙන එකක්. ඒක වෙන සයිට් එකකට ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ඒ සම්බන්ධ හැම වෙලෙම හිතන්නේ එක විදිහකට හිතන්න තෝ කීප විදිහකට හිතන්න කියන්නේ. ඉතින් කාටට ට්‍රිගර් වෙනවා නම් very good. ඒ විදිහට try කරන්න. ඔයාගේ වෙනම ස්ටෝර් එකක් තියෙනවා නම් පොඩි දෙයක් කරගන්න හැකියාවක් තියෙයි. මොකද මාකට් එකක් තියෙන නිසා. right එහෙනම් බොහොම ස්තුතියි. don't try this list එකට දාගන්න eBay එකේ. එහෙනම් බොහොම දාගෙන තියාගන්න එක අපි share කරගමු. right good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපි sister channel එක තියෙනවා ePal hub. ඒක subscribe කරන්න යක්ෂකයා තියෙනවා. personally groom වෙන්න අපි ePal page එක තියෙනවා. ePal hub FB group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරගෙන ඉදිරියටම යන්න. එහෙනම් all the very best. bring more to Sri Lanka. happy selling.